හොඳයි මගේ පුතේ. අද අපි සාකච්ඡා කරන්න යමු අපේ කාබනික රසායන කියන පාඩම මාලාව තුළ අද අපි සාකච්ඡා කරන්න යනවා හයිඩ්‍රෝකාබන කියන කොටස පිළිබඳව. ඉතින් මගේ දුවේ පුතේ හයිඩ්‍රෝකාබන කියන කොටස තුලදී අපි සාකච්ඡා කරන්න යනවා ඇල්කේන ඇල්කීන සහ ඇල්කයින යන හයිඩ්‍රෝකාබන ආකාර තුනක්. ඔයාලා 11 ශ්‍රේණියේදී මෙන්න මේ ඇල්කේන, ඇල්කීන සහ ඇල්කයින යන කොටස් පිළිබඳව කෙටියෙන් පොඩි හැදෑරීමක් සිදු කරලා තියෙනවා. ඉතින් මගේ දුවේ පුතේ අද අපි හොඳින් අධ්‍යයනය කරන්න යනවා මේ හයිඩ්‍රෝකාබන ආකාර තුන පිළිබඳව. ඉතින් මගේ දුවේ පුතේ අපි ඇල්කේන කියන එක්කෙනා ගත්තොත් මෙන්න මෙයාගේ තියෙනවා පුතේ කාබන් සහ හයිඩ්‍රජන්ගෙන් සැදුම්ලත් කාබන් දාමයක්. අපි ගත්තොත් sp3 මුහුම්කරණය සහිත කාබන් පරමාණු මගින් තමයි පුතේ මේ ඇල්කේන කියන සංයෝග ගොඩනැගිලා තියෙනවා. ඔයාලට පේනවා සිග්මා බන්ධන 4කින් සම්බන්ධ වෙච්ච රේඛීය කාබන් දාමයක් විදිහට තමයි පුතේ මේ ඇල්කේන අපිට හඳුන්වන්න පුළුවන්. ඒ වගේම පුතේ අපි ගත්තොත් මේ ඇල්කීන කියන කෙනා මෙයක් කාබන් සහ හයිඩ්‍රජන් අඩංගු ඒ වගේම කාබන් ද්විත්ව බන්ධනයක් සහිත නැත්නම් කාබන් ද්විත්ව බන්ධනයක් පමණක් සහිත සංයෝග අපි හඳුන්වනවා ඇල්කීන ලෙස. එතකොට මෙන්න මේ කාබන් සතුව ඔබට පේනවා සිග්මා බන්ධන 1 2 3යි මෙතනත් සිග්මා බන්ධන 1 2 3යි. එතකොට මේගොල්ලෝ sp2 කියන මුහුම් කරන අවස්ථාව නිරූපණය කරනවා. ඒ වගේම අපි ගත්තොත් මේ ඇල්කීන කියන කොටස පුතේ කාබන් ත්‍රිත්ව බන්ධනයක් සහිත මෙන්න මේ ආකාරයේ සංයෝගය අපි කියනවා ඇල්කයින ලෙස. ඉතින් ඔයාලට පේනවා මෙතන තියෙනවා sp මුහුම් කරනවා. ඉතින් අද අපි සාකච්ඡා කරන්න යනවා මේ ඇල්කේන, ඇල්කීන සහ ඇල්කයින කියන හයිඩ්‍රෝකාබන වල භෞතික ලක්ෂණ ඒගොල්ලෝ හා සම්බන්ධ ප්‍රතික්‍රියා
ආදී කරුණු කිහිපයක්. මගේ දුවේ පුතේ මම ඔයාලත් එක්ක මේ ප්‍රතික්‍රියා කියන කොටස සාකච්ඡා කරලා යාන්ත්‍රණ සහ ප්‍රතික්‍රියා කියන කොටස විශේෂයෙන්ම එකම පාඩම් මාලාවකින් සාකච්ඡා කරලා පසුව වෙනම ඔයාලත් එක්ක මම සාකච්ඡා කරනවා පුතේ කාබනික රසායනයේ IUPAC නාමකරණය. මොකද ඒක මේ හා සමානවම ගමන් කතා කරොත් අපිට ඔයගොල්ලන්ට පැටලෙන්න පුළුවන්. මේ නිසා ඉස්සෙල්ලාම හදවතට දැනෙන විදිහට අපි මේ ප්‍රතික්‍රියා සහ යාන්ත්‍රණ කියන කොටස සම්පූර්ණයෙන් ආවරණය කරගමු. හරි. අපි එහෙනම් ඇල්කේන කියන කොටස ආරම්භ කරමු. ඔයගොල්ලෝ එහෙනම් නෝට් එකක් හදාගමු. ලියා ගන්න මෙහෙම නෝට් එක. හරි. දෙපුතේ අපි ඉස්සෙල්ලාම කියලා සාකච්ඡා කරන්න හදන්නේ මේ ඇල්කේන කියන හයිඩ්‍රෝකාබන පිළිබඳව. මගේ දුවේ පුතේ අපි ගත්තොත් ඇල්කේන කියලා අපි සාකච්ඡා කරා sp3 මුහුණුකරණය සහිත කාබන් සහ හයිඩ්‍රජන්ගේ සැදුම්ලා කාබනික සංයෝග කියලා. එතකොට ඇල්කේන වල සරලතම ඇල්කේනය වෙන්නේ CH4 නම් නැත්නම් මෙතේ කියන සරල කාබනික ඇල්කේනය. අපිට දෙවෙනියට ගොඩනගන්න පුළුවන් එතේන් කියන අපි නාමකරණයේදී මේවා ඉගෙන ගන්නවා. එතකන් දැනට චුට්ටක් සරලව මතක තියාගමු. අපි මේක ලියනවා C2H6 කියලා. එතේන්. කාබන් පරමාණු 3ක් සහිත මෙන්න මේ ඇල්කේනය අපි සාකච්ඡා කරනවා. අපි මෙයාට කියනවා පුතේ ප්‍රොපේන් C3H8 කියන සංයෝගය. හරි. මෙතේන්, එතේන් සහ ප්‍රොපේන්. අපි ගත්ත පුතේ මේ ඇල්කේන සතුව එයාලටම පොදු වෙච්ච අණුක සූත්‍රයක්, පොදු අණුක සූත්‍රයක් තියෙනවා. අපි ගත්තොත් මෙතන කාබන් තියෙනවා පරමාණු 1ක්, මෙතන කාබන් පරමාණු 2ක් සහ මෙතන කාබන් පරමාණු 3ක්. ඊට අනුරූපව ඔයාලට පේන පුතේ මෙතන හයිඩ්‍රජන් පරමාණු 4ක් තියෙනවා, මෙතන හයිඩ්‍රජන් පරමාණු 6ක් සහ ප්‍රොපේන් සතුව හයිඩ්‍රජන් පරමාණු 8ක්. එතකොට 4 6 8 අපි ගත්තොත් පුතේ මෙන්න මේ ආකාරයට arithmetic progression එකක්. නැත්නම් අපි කියනවා සමාන්තර ශ්‍රේණියක් ගොඩනගන්න පුළුවන්. දැන් ඉතින් O level එහෙම මෙහෙන් ඩාන්ඩුම් කරගත්ත අය 10 වසර පොඩ්ඩක් බලලා 11 වසර 10 වසර ඔය කාලෙදි ඉගෙන ගන්න සමාන්තර ශ්‍රේණි ගැන චුට්ටක් මතක් කරගන්න. හරි. බලන්න පුතේ 4 6 8 කියන කොටස. එතකොට පුතේ අපිට ගොඩනගන්න පුළුවන් මේ ආශ්‍රයෙන් TN A දාන N ඍණ 1ක් D කියන සූත්‍රයට අනුව මම දැන් මේවා කියා දෙන්නේ අපේ මැත්ස් කරන මල්ලිලාට විතරක් නෙමෙයි බයෝ කරන නංගිලා සහ මල්ලිලා වෙනුවෙන්. එයාලා හරියට ඩාන්ඩුම් වෙනවා
මේ සූත්‍ර ගොඩනැගීමේදී කොහොමද එකපාර ගන්න කියලා ඔයාලට පුතේ හරි සරලයි. මෙන්න මේ ආකාරයට බලන්න. tn සමානයි a ධන n ඍණ 1d tn සමානයි පළමු පදය 4යි ධන n ඍණ 1යි d පොදු අන්තරය common difference 2යි. එහෙනම් tn සමානයි 4 ධන 2යි n ඍණ 2. එහෙනම් tn සමානයි 2යි n ධන 2. එහෙනම් පුතේ අපිට ගොඩනගන්න පුළුවන් ඇල්කේන සඳහා පොදු සූත්‍රයක් පොදු අණුක සූත්‍රය CnH2n ධන 2. හරි. අද අපි සාකච්ඡා කරනවා ඇල්කේන වල ප්‍රතික්‍රියා, එයාලගේ භෞතික ගුණ සහ මෙයා සතුව නැත්නම් මේ ඇල්කේන කියන කොටසදී අපිට සාකච්ඡා කරන්න තියෙනවා පුතේ දාම ප්‍රතික්‍රියා කියලා කොටසක්. අපිට ප්‍රතික්‍රියා ලෙස ඇල්කේන වල ප්‍රතික්‍රියා ලෙස සාකච්ඡා කරන්න තියෙන එකම ප්‍රතික්‍රියාව ඒක සාකච්ඡා කරන්න තියෙනවා. ඒ වගේම ඇල්කේන සංශ්ලේෂණය කරන ක්‍රම ගැන සාකච්ඡා කරන්න තියෙනවා. ඉතින් අපි ඒ විදිහට වැඩ කටයුතු ටික කරගෙන යමු. හරි. දාගන්න එහෙනම් මේ නෝට් එකට පොඩ්ඩක් මේක ඉස්සරහන විදිහට. අපි ඇල්කේන වල ප්‍රතික්‍රියා පිළිබඳ සාකච්ඡා කරනකොට මම කලින් කිව්වා වගේම ඇල්කේන වල අපිට ප්‍රතික්‍රියා ලෙස සාකච්ඡා කරන්න තියෙන්නේ එකම ප්‍රතික්‍රියාවක්. අපි ඒකට කියනවා ඇල්කේන හැලජනීකරණය කියලා. ඇල්කේන හැලජනීකරණය. නැතිනම් ඇල්කේන හත්වන කාණ්ඩයේ මූලද්‍රව්‍ය සමග දක්වන ප්‍රතික්‍රියා පිළිබඳව සාකච්ඡා කිරීම. පුතේ අපි ගත්තාම මේ ඇල්කේන වල අපිට ප්‍රධාන ලෙස සාකච්ඡා කරන්න තියෙන ප්‍රතික්‍රියාව තමයි මෙතේන් සහ ක්ලෝරින් අතර ප්‍රතික්‍රියාව. අපි පුතේ මෙතනදී මේ ප්‍රතික්‍රියාවේදී විසිරිත හිරුවෙලිය Hµ කියලා සඳහන් කරනවා. විසිරිත හිරුවෙලිය හෝ මැග්නීසියම් පටියක් දහනය කිරීමෙන් ලැබෙන ආලෝකය නිසා මෙතේන් සමග ක්ලෝරින් ප්‍රතික්‍රියා කරලා ප්‍රතිඵල ශ්‍රේණියක් ලබා දෙනවා. මෙයා මේ ක්ලෝරින් සහ හයිඩ්‍රජන් ක්ලෝරින් මුක්ත කණ්ඩක ලෙස වෙන් වෙලා හයිඩ්‍රජන් සමග ප්‍රතික්‍රියා කරලා
මෙතේන් වල මුක්ත කණ්ඩක නිර්මාණය කරලා මෙන්න මේ ආකාරයට අපි ගත්තොත් CH4 කියන එක්කෙනා මෙන්න මෙහෙම මුක්ත කණ්ඩකයක් විදිහට මෙයත් එක්ක එකතු වෙලා මෙන්න මෙහෙම එක්කෙනෙක් හදනවා. මෙයා වෙන්නුන කෙනා අපි ගත්තොත් මෙන්න මේ මුක්ත කණ්ඩක නැත්තම් දාම ප්‍රතික්‍රියා මගින් ප්‍රතිඵල විශාල ප්‍රමාණයක් අපිට ලැබෙනවා. ඒ නිසා මේ ප්‍රතිඵල රාශියක් ලැබීම හේතුවෙන් අපිට ඇල්කේන සමග ප්‍රතික්‍රියා පරිවර්තන ගොඩනගන්න බෑ. ඇයි? එක්කෙනෙක් තව එක්කෙනෙක් එක්ක ප්‍රතික්‍රියා කරලා හදන ප්‍රතිඵල ප්‍රමාණය විශාලයි. ප්‍රමාණය නෙමෙයි ඇත්තටම මෙතන ගත්තාම ප්‍රතිඵල ආකාර ප්‍රමාණය විශාලයි. මේ නිසා අපි ගත්තොත් හැදෙන ප්‍රතිඵල ගැන මෙයා ගොඩනගනවා CH3Cl කියලා එක්කෙනෙක්, CH2Cl2, CHCl3, CCl4. මේ ආකාරයට මේ සරලතම ඇල්කේනය මගින් ක්ලෝරින් සමග ප්‍රතික්‍රියා කරලා මෙන්න මේ ආකාරයට ප්‍රතිඵල 4ක් ගොඩනගනවා නම් අපිට පරිවර්තන සහ කාර්මිකව අපි යොදා ගැනීම වලට අපිට ඇල්කේන භාවිත කරන්න අපහසුයි. හරි. අපි මේ ඇල්කේන වල දාම ප්‍රතික්‍රියාව සිදුවන යාන්ත්‍රණය තමයි දැන් සාකච්ඡා කරන්න සූදානම් වෙන්නේ.